අයිබෝන් යාළුවනේ ටෙක් ටිප්ස් බ්‍රෝ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. eBay dropshipping video series එකේ අද අපි මේ බලන්න යන්නේ පස්වෙනි video එක. ඔයාලා අපේ channel එක subscribe කළේ නැත්නම් දැම්ම channel එක subscribe කරලා ඔයාලා කලින් videos බලුවේ නැත්නම් eBay dropshipping අපේ playlist එක video එකේ ඉඳන් හතරට යනකම් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි කරන්න යන්නේ अभी ईबे ड्रॉप शिपिंग करना अभी ईबे अकाउंट के अनिवार्य अभी हदागन सेटिंग्स टिकना यह सैटिंग्स मनो अभी कील बलम एवगेम अली एक्सप्रेस के अभी फोटो सेव कर गाने को हम अभी खाली वीडियो वाले पेन अली एक्सप्रेस के हम सिलेक्ट आगे को हम दीवा अभी खाली वीडियो के पेन अभी थिंग अली एक्सप्रेस के अभी तोरगत ईटम का ईबे के लिस्टिंग दान एक फोटो सेव कर गाने को हम एवगेम एक आइटम डीटेल्स गाने को हम एवं बलला ये डीटेल्स वाले अणु ईबे के अपे फल लिस्टिंग दाने को हम कल बलमु मुलिम अभी अपे ईबे अकाउंट के सेलिंग डीटेल्स हदा गोनी एक अभी अपे अकाउंट सेटिंग्स वाले अन्नोनी अभी आप अकाउंट सेटिंग्स वाले की हम वॉलेट बलागन पुलवा मेन मे वगे विंडो एक ओपन है ना मेके अभी आम सेल अकाउंट किए ने गट अभी मे सेल अकाउंट गट गया पास अभी पुलवा साइट प्रिफरेंसेस वाले आम साइट प्रिफरेंसेस वाले गया पास अभी मूल्यमें सेल योर आइटम फ्रॉम एंड लिसनिंग मेतन दी अलग मूल्यम तीन शो द एक्सैक्ट क्वांटिटी ऑफ द आइटम इन योर लिसनिंग इफ द क्वांटिटी एक्सीड्स 10 हितान पालूने अभी आइटम दहाट वा लिस्ट करना इतकोट वाला ईबे के दखगा पुलवांगे आइटम दहाट वाड़ा लिस्ट कर लीन सिलगे वाला पेन मोर दैन 10 अवेलबल की हेमवे यहाँ आइटम्स दहाट वाड़ा तीयनवा हेबाई आइटम्स की तीन अभी पेन नह दहाट वाड़ा तीयनवा की इतर पेन मेन मेक नो की इतने ये ऑप्शन एन एक अभी मेक यस कलो हितान अभी ऐटम्स पहल वक्दान इतकोटे इतने पेन ईटम पहल वक् अवेलबल की 15 ईटम्स अवेलबल की इतकोट पेन मम मेक नो कीयनवा ईट पास देवनी ऑप्शन तीयनवा यूज द आउट ऑफ स्टॉक ऑप्शन मेके अलूने मम दस् कर लीयन और अलगे अलू अकाउंट हदलाने एक अनिवार्य में यस किए टीक वह नह वाला अनिवार्य मेक टिकरला अप्लाई करोनी मुखद यूज द आउट ऑफ स्टॉक ऑप्शन की आने तंग हितान को अभी आइटम पहा लिस्ट करना अभी आइटम पहा सेल देला इवर उतकोटे आलूने इतने पेन आउट ऑफ स्टॉक कियला इतकोट वाला ये लिस्टिंग आप रिन्यू करना पुलवा इतकोटे इतने पेन वाला आइटम पहा सेल लूना थव ईटम्स मेन मेचर वाला तव दहाक तीन के दम फाइव ईटम्स ओल्ड 10 अवेलेबल की पेनाई हेमन मे टीके दमेना वो अलगे ईटम पहा सेल वेगा लिस्टिंग एंड रेनवा इतकोट वाला आ पहु अलूती लिस्ट करवा इतकोट वो अला विकुन पुगान ईटम्स पहा विकुनवा की इतने पेन है ईटम पहा अभी विकुनवा हेमन अभी विकुन ईटम्स गान पेन्ना तीयन का अभी गुडक वेदगा मुखद खौर हरी भय के आवाहम ये भय इतकोट दकीनों अभी ईटम्स पहा विकुन तीयन के इतकोट
ඒ බයට හොඳ ඉම්ප්‍රෙෂන් එකක් එනවා මේ අයිටම් එක හොඳයි මේකෙන් අයිටම්ස් මෙච්චර ප්‍රමාණයක් විකිණලා තියෙනවා ඒක නිසා මාත් මේ දී ගන්න ඕන කියන ඉම්ප්‍රෙෂන් එක එනවා සෝල්ඩ් අයිටම් කවුන්ට්ස් එක එතන පේන්න තියෙන නිසා ඒක නිසා අනිවාර්යෙන් මේකට ටික් එකක් දාලා ඇප්ලයි කරන්න ඕනි ඊට පස්සේ යාළුවනේ payment from buyers තියෙනවා එතන අපිට මොකුත් option හදන්න නැහැ ඊට පස්සේ අපි ආයි අනිවාර්යෙන් හදන්න ඕනි option එකකට තියෙන්නේ buyer requirements ඒ කියන්නේ අපිට පුළුවන් buyers ලව block කරන්න ඒ කියන්නේ block buyers who කියලා තියෙනවා දැන් මම මෙතන option ටිකක් add කරලා තියෙනවා ඔයාලගේ අලුත් account එකකට නම් මේ ටික මෙතන පෙන්වන්නේ නැහැ ඒක add කරන්න නම් ඔයාලා මෙන්න මෙතන edit කියන එකට යන්න edit කියන එකට ගියහම ඔයාලට පෙනේ යාළුවනේ buy with buyers with unpaid item strikes කියලා තියෙනවා ඒ කියන්නේ මේකේ තියෙන්නේ මාසයක් ඇතුළත items දෙකකට payment කළේ නැහැ කියලා unpaid item complaints තියෙන buyers ලව block කරන්න කියලා මාසයක් ඇතුළත items දෙකකට payment කළේ නැහැ කියලා unpaid item complaint තියෙන buyers ලව block කරන්න ඒකට tick එක දාන්න ඕනි අපි ඊට පස්සේ තියෙනවා block buyers who primary shipping address is in the location I don't ship to අපි item එකක් listing කරද්දී අපිට පුළුවන් සමහර countries අපි ship කරන්නේ නැහැ කියලා දාන්න. එතකොට අපි මේකට tick එක දාන්නේ block buyers whose primary address is in the location I don't ship to. ඒ කියන්නේ මම ship කරන්නේ නැහැ කියලා දාන රටක buyers ලව block කරන්න. ඒකත් අපි tick කරන්න ඕනි. ඊට පස්සේ තියෙන්නේ block buyers who have feedback score of -1 or lower. ඒ කියන්නේ ඍණ ෆීඩ්බැක් තියෙන බයස් ලව බ්ලොක් කරන්න. නෙගටිව් ෆීඩ්බැක් තියෙන ෆීඩ්බැක් ප්‍රමාණය මයිනස් තියෙන ඍණ ගියපු බයස් ලා ඉන්නවා නම් එයාලව බ්ලොක් කරන්න. ඊට පස්සේ තියෙනවා බ්ලොක් බයස් who are currently winning or have brought 10 or more items in the last 10 days. පහුගිය දවස් 10 දී මගෙන් items 10කට වඩා මිලදී ගත්ත බයස් ලව බ්ලොක් කරන්න. මොකද එයා ඇත්තටම හොඳ බය කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒ දවස් 10ක් ඇතුළත අපෙන් විතරක් items 10ක් buy කරනවා කියන්නේ ඒක අපිට පොඩ්ඩක් suspicious. මොකද එයා එකපාර අපෙන් items 10කට වඩා buy කරලා එයාට පුළුවන් case එකක් open කරන්න item එක receive වුනේ නැහැ. එහෙමත් නැත්නම් item එක describe කරපු item එක නෙමෙයි තිබුණේ. ඒ වගේ කේස් එකක් ඕපන් කරන්න බලාගෙන අපෙන් අයිටම්ස් විශාල ප්‍රමාණයක් මිලදී ගන්න බය කෙනෙක් වෙන්න පුළුවන්. ඒක නිසා මේකත් අනිවාර්යෙන් අපි බ්ලොක් කරන්න ඕනි. ඊට පස්සේ අපිට දැනට ලිස්ටිං තියෙනවා නම් අපිට apply above settings to active and future listing කියන එක ටික් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා don't allow block buyers to contact me. අපි බ්ලොක් කරපු buyers ලා මාව කන්ටැක්ට් කරන්න දෙන්න එපා. ඒකට ටික් එක දාලා ඔයාලා සබ්මිට් කරන්න ඕනි. දැන් මම මේ ටික සබ්මිට් කරලා තියෙන හින්දා මම මෙතනින් කැන්සල් බටන් එක ක්ලික් කරනවා. ඉතින් යාළුවනේ අපි අනිවාර්යෙන් eBay එකේ ලිස්ටිං එකක් කරන්න කලින් ඔන්න ඔය සෙටින්ග්ස් ටික අනිවාර්යෙන් හදන්න ඕනි. මෙතන අපිට වෙන settings හදන්න නැහැ අපිට ඕන නම් මෙන්න මේක unpaid item assistant ඒකත් අපිට ඔයාලගේ no ඇත්තේ අපිට yes කරන්න පුළුවන් ඒ කියන්නේ අපෙන් item එකක් purchase කරලා ඒ බය අපිට payment එක කරන්න නැතුව ඉන්නවා නම් අපිට පුළුවන් edit ගිහිල්ලා මෙන්න මෙතන yes I want to unpaid item assistant to open and close case on my behalf කියන එක දැම්මොත් unpaid item case එක automatically දවස් 32කට පස්සේ eBay එකෙන් open කරනවා. එතකොට
ඒ බය අපේ අයිටම් එකට සල්ලි ගෙවලා නැත්නම් eBayකින් කේස් එකක් ඕපන් කරලා බය ඇතරම අයිටම් එක පර්චේස් කරන්න කැමති නම් ඒ අයිටම් එකට පේමන්ට් එක බයකින් අරගෙන අපේ account එකට බැර කරනවා. එහෙම නැත්නම් ඒ කේස් එක ඒ unpaid item case එක close කරලා මේකේ තව option එකක් තියෙනවා automatically release the item when case is closed with no payments. අපිට payment එක කරන්න නැතුව case එක වැහුවොත් open case එක close වුණොත් automatically release the item. අපි list කරපු item එක automatically release වෙනවා. මේක yes කරලා ඒකත් save කරන්න පුළුවන් අපිට. මෙතෙන්දි තියෙනවා hide your reviews and guides helpfulness icon. මේකත් ඔයාලට online yes එකට ටික් කරන්න පුළුවන් යාළුවනේ. එතකොට ඔයාලගේ reviews 100ට අඩුයි නම් ඔයාලගේ reviews ප්‍රමාණය බයට පෙන්වන්නේ නැහැ. මේකේ අපිට අත්‍යවශ්‍ය settings හදාගන්න තියෙන්නේ ওই ටික තමයි යාළුවනේ. ඊට පස්සේ අපිට පුළුවන් අපේ පළවෙනි item එක list කරන්න. දැන් මම ආපහු මෙතන eBay කුඩ click කරලා eBay home page එකට එනවා. දැන් අපි යමු AliExpress එකට. දැන් මම මෙන්න මේ item එක තමයි අද list කරන්න හිතාගෙන ඉන්නේ. milliampere 4000ක් තියෙන power bank එකක් එක්ක bluetooth headphone එකක්. දැන් මේ item එක ගත්තොත් මම ඔයාලට කිව්වා වගේ orders 748ක් තියෙනවා, reviews 837ක් තියෙනවා, 4.7 feedbacks තියෙනවා. ඒ කියන්නේ 5 star 85ක් තියලා තියෙනවා item එකට. ඒ කියන්නේ මේ item එක හොඳයි. අපි seller ගැන බැලුවොත් top brand seller කෙනෙක්, එයාගේ feedback 97.3ක්ම තියෙනවා positive feedback. එයා 2018 දෙසැම්බර් ඉඳන් active. ඒ කියන්නේ අවුරුදු දෙකකට ආසන්න කාලයක්ම AliExpress එකේ හොඳට සේල්ස් කරලා තියෙන සෙලර් කෙනෙක්. ඒක නිසා අපිට ඒ ගැන worry වෙන්න දෙයක් නැහැ. එයා හොඳ සෙලර් කෙනෙක්. අපි item එකක් purchase කළොත් එයාගේ item එක අපිට receive වෙන්න තියෙන අපිට ලැබෙන්න තියෙන සම්භාවිතාව 99%කට වඩා වැඩි හොඳ item එකක් මේක. ඒක නිසා මම මේ item එක තෝරගන්නවා අපේ eBay එකේ පළවෙනි listing එක දාන්න. ඉතින් යාළුවනේ මුලින්ම අපි කරන්න ඕනි දේ තමයි අපි මේ වගේ item එකක් තෝරගත්තාම මේ item එකේ link එක copy කරගෙන අපි මේ වගේ word document එකක් හදා ගන්න ඕනි item එකකින් item එකට. අපි ඒ link එක save කරගමු. මොකද අපේ eBay එකෙන් කවුරු හරි මේ item එක purchase කළොත් අපිට ඊට පස්සේ මේ link එකෙන් AliExpress එකට ගිහිල්ලා මේ item එක අපේ eBay එකේ item එක buy කරපු buyer address එකට ship කරන්න ඕනි. ඊළඟට මම මේ word document එකේ save කරගත්තා item එකේ නම, ඒ වගේම product details ටික. මේ තියෙන product එකේ details ටික අපිට පුළුවන් මෙතන AliExpress එකේ පහලට යද්දී specification තියෙනවා. specification එකෙන් product එකේ specification ටික ගන්න. මේ word document එකේ මම මේ සේව් කරන් තියෙන ස්පෙසිෆිකේෂන්ස් ටික. ඒ වගේම අපිට ඕවර්වියු එකට ගියොත් මෙතනින් අපිට අයිටම් එකේ overview එකේ specification ටිකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම එහෙම copy කරගත්ත product details. ඊට පස්සේ යාළුවනේ අපි මේකේ තියෙන AliExpress එකේ photos save කරගන්න ඕනි eBay එකට upload කරන්න. ඒකට යාළුවනේ අපිට පුළුවන් දැන් මම පාවිච්චි කරන Firefox Chrome එකටත් මේක තියෙනවා. අපි search කරන්න Ali
सेव एक्सटेंशन इट पास आप क्रोम मेकटेनवा अभी सर्च करूँ अली अली सेव फायरफॉक्स किया එතකොට යාළුවනේ ඔයාලට පේන ඇඩෝන් එකක් පෙන්නනවා අලි සේව් කියලා අපි ඒකට යමු. දැන් අපිට පුළුවන් මේ ඇඩෝන් එක ඇඩ් ටු ෆයර්ෆොක්ස් කියලා ෆයර්ෆොක්ස් එකට ඇඩ් කරගන්න. එතකොට යාළුවනේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතනින් අලි සේව් ඇඩෝන් එක අපේ ෆයර්ෆොක්ස් එකට ඇඩ් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් අලි එක්ස්ප්‍රස් සයිට් එකට යමු. ඔයාලට පේනවා මෙන්න මේ වගේ ඊතල තුනක් පේන්න තියෙනවා. මෙතනත් ඒ අලි සේව් ඇඩෝන් එක තියෙනවා. අපි මේ බටන් එක ක්ලික් කළොත් මෙතන තියෙන ෆොටෝස් ඔක්කොම අපේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට සේව් වෙනවා. ඔයාලට පේනවා ඇති ये फोटोस ओक्कोम डाउनलोड फोल्डर एक सेव वेनवा अभी ओपन करला बलमु मे तीयन्ने अभी ये सेव करगत्त फोटोस अन्ने ए वगे अभी ये फोटोस टिक ओक्कोम अभी सेव करगन्न ओनी मे वगे वर्ड डॉक्यूमेंट एक आइटम एक प्रोडक्ट डीटेल्स अली एक्सप्रेस के लिंक एक ප්‍රොඩක්ට් නේම් එක මේ ටික අපි මෙහෙම සේව් කරගන්න ඕනි. ඊට පස්සේ යාළුවනේ අපිට පුළුවන් eBay එකට ගිහිල්ලා අපිට පුළුවන් මේ සෙල් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් යාළුවනේ මෙතන අහනවා tell us what you are selling. මෙතන අපි දෙන්න ඕනි අපේ item එකේ name එක. මම මේ name එක copy කරගන්නවා. ඊට පස්සේ get started क्लिक करमु. දැන් යාළුවනේ මෙතන ඔයාලට පේනව ඇති අපි දම්ම නමින් කොටසයි මෙතන පෙන්වන්නේ. මොකද අලි එක්ස්ප්‍රස් එකේ හෙඩින් එකකට අකුරු 120ක වගේ ඉඩක් දෙනවා. නමුත් අපිට eBay එකේ වචන 90ක් තමයි දෙන්නේ. ඒක නිසා අපිට මේ ටයිටල් එක eBay එකට ගැලපෙන විදිහට පොඩ්ඩක් එඩිට් කරගන්න වෙනවා. දැන් මම මේ නම ආපහු එඩිට් කරගන්නවා. ඩියාලුනේ දැන් මම මගේ අයිටම් එකේ නම එඩිට් කරගෙන ඉවරයි. දැන් මම මේක කොපි කරලා eBay එකේ පේස්ට් කරමු. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපිට සබ් කැටගරි කියන එක දාන්න අවශ්‍ය නැහැ. සබ් කැටගරි එකක් දානවා නම් ඩොලර් එකක් තමයි අමතරව අපෙන් චාර්ජ් වෙනවා. ඒක නිසා අපි සබ් කැටගරි එකක් ඇඩ් කරන්නේ නැහැ. ඊළඟට යාළුවනේ මෙතන අහනවා කැටගරි එක. සෝරි මෙතන යාළුවනේ සබ් ටයිටල් එක අපි උපමාත්‍රකාවක් නැත්තම් සබ් ටයිටල් එකක් දාන්නේ නැහැ. ඊළඟට අපිට තෝරන්න පුළුවන් මෙතනින් කැටගරි එක. කැටගරි එක මෙතන දෙනවා සෙල්ෆෝන් ඇක්සසරීස්. सेलफोन एक्सेसरीज हेडसेट की तीयना सेलफोन एक्सेसरीज सेलफोन एक्सेसरीज ऑडियो डॉक एंड स्पीकर तीयना हेडफोन तीयना मेतन तीन कैटेगरी वेलिंग अब क्या कैटेगरी का तोरगा पुलवा मैं तीन आलू ने मैं डिफॉल्ट सिलेक्ट ला दिया ना कैटेगरी का मन तोड़ गाना.
පස්සේ යාළුවනේ මෙතනින් අහනවා ස්ට්‍රෝක් කැටගරි කියලා මම මේකත් අද දානවා. ඊට පස්සේ UPC නම්බර් එකක් අපෙන් ඉල්ලනවා. මේක යාළුවනේ මෙතන දැන් අපේ ප්‍රොඩක්ට් එකට UPC නම්බර් එකක් නැත්නම් අපිට මෙතන පුළුවන් do not apply කියලා දාන්න. ඊට පස්සේ කන්ඩිෂන් එක අහනවා අපිට පුළුවන් කන්ඩිෂන් එක new කියලා තෝරන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි අර සේව් කරගත්ත ෆොටෝස් ටික අප්ලෝඩ් කරන්න. ඉතින් මම add photos ගිහිල්ලා මෙතනින් අපි මුලින්ම තෝරන්න ඕනි මුලින් අපේ account එකේ අපේ item එක view කරන්න buyer පේන්න ඕනි image එක. මම මෙන්න මේ image එක තෝරලා open කරනවා. ඊට පස්සේ යාළුවනේ අපිට තියෙන්නේ අපි download කරගත්ත අනිත් photos ටික select කරන්න. අපිට මේ විදිහට යාළුවනේ මෙතෙන්ට ෆොටෝස් 12කට යනකම් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අහනවා බ්‍රෑන්ඩ් එක. අපි ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරන්නේ බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් සෙල් කරන්න එපා. බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් සෙල් කරනවා නම් ඔයාලට ඒ බ්‍රෑන්ඩ් එක ඕනගෙන් එහෙම නැත්නම් ඒ බ්‍රෑන්ඩ් කම්පැනි එකෙන් ඔයාලට ඒ බ්‍රෑන්ඩ් එක සෙල් කරන්න පර්මිෂන් තියෙන්න ඕනේ. ඒක නිසා අපි මෙතන අනිවාර්යෙන් අන්බ්‍රෑන්ඩඩ් කියලා තෝරමු. ඊට පස්සේ මෙතන අහනවා ටයිප් එක. මේක එන්නේ ය කප් ටයිප් එක. ඒක සමහර ය කප් ටයිප් එක තේරුවා මොඩල් එක. මේක බ්ලූටූත් තියෙනවනි ෆෝන් මොඩල් එකකට කම්පැටිබල් නිසා මොඩල් එක මම බ්ලැන්ක් තියෙනවා. කලර් එක අහනවා. කලර් එක බ්ලැක්. ඊට පස්සේ කනෙක්ටිවිටි එක අහනවා. කනෙක්ටිවිටි එක බ්ලූටූත් අපිට ඕන වයර්ලස් කියන එකත් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වයර්ලස් ටෙක්නොලොජි එක අහනවා. වයර්ලස් ටෙක්නොලොජි එක බ්ලූටූත් මේකේ ෆීචර්ස් තියෙනවා. අපිට පුළුවන් යාළුවනේ මෙතන මේ තියෙන ෆන්ක්ෂන්ස් වලින් ඒකේ තියෙන ෆීචර්ස් 1 by 1 තෝරන්න. හරි යාළුවනේ දැන් මම මෙතන ටයිප් මොඩල් ඒ වගේම මගේ ඩිවයිස් එකේ ෆීචර්ස් ඒ ටික ෆිල් කරගෙන ඉවරයි. දැන් ඊට පස්සේ අපිට අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න තියෙන්නේ. අපි දැන් මේ කොපි කරගත්ත අපේ ඩිස්ක්‍රිප්ෂන් එක මෙතන පේස්ට් කරගමු. මුලින්ම අයිටම් නේම් එක අපිට ඒක පුළුවන් ඇඩ්වාන්ස් එඩිටින් වලට ගිහිල්ලා පොඩ්ඩක් තව එඩිට් කරගන්න. අපිට අවශ්‍ය නම් කලර් එක පොඩ්ඩක් චේන්ජ් කරලා ලස්සන කලර් එකක් දාගමු. ඊළඟට product details.
හරියාලුනේ දැන් අපි අපේ item description එක හදාගෙන ඉවරයි ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙනවා selling details අපිට පුළුවන් selling format එක අපි දාන්න ඕනි fix price කියලා ඊට පස්සේ මෙතන අහනවා start my listing when I submit item item එක submit කළාමද නැත්නම් තියෙනවා schedule to start මෙතෙන්දී අපි start my listing when I am submit them කියලා एक सिलेक्ट करना इट पास आइटम के प्राइस आप गिहिम बला अली एक्सप्रेस मे आइटम के तीन की डॉलर बीसी देखा दशम अनुनम्यात बीसी फाइव दशम अनुनम्यात मे के तीन आइटम देखा इतकोट मे के अभी एक तो ग्रेड एक डॉलर बीस हाक वगे वेना इतकोट आप पुलवा गूगल के सर्च कर ईबे प्रॉफिट कैलकुलेटर की එතකොට අපිට එනවා උඩින්ම සර්ච් රිසල්ට් එකේ උඩින්ම එනවා ඊට ප්‍රොෆිට් කැල්කියුලේටර් එක අපි එකට යමු ඔව් මේකේ තියෙනවා සෝල් ප්‍රයිස් එක ෂිපින් චාර්ජස් ෂිපින් කෝස්ට් එක අයිටම් කෝස්ට් එක දැන් අපි මෙතන අයිටම් කෝස්ට් එක 25ද दशम अनुनमी इट पे अभी मेक फ्री शिपिंग दाने अली एक्सप्रेस अभी मेक फ्री शिपिंग तमा दोट शिपिंग कॉस्ट अभी टेह योग अभी मेक लिस्टिंग दाने फ्री शिपिंग एका बिंदु है दें अभी अपे प्राइस अभी मेक विपुण हिता प्राइस मेतन दम है कि मेकट डॉलर तिहाक वगे तम हितागनी मम डॉलर तिहा मेके अट प्रॉफिट मुखद ईबे फी एक हकना डॉलर तुनक पेपर फी एक हकना डॉलर एक दशम एक हतक एक अट प्रॉफिट हकने हैं अभी बलू मेक डॉलर तिस्प हक वगे कल्ला डॉलर तिस्प हक वगे डॉलर हतर दशम एक मेक प्रॉफिट तीयन යාලුවනේ මේක ඩොලර් 35ක් වගේ දානට වඩා වඩා හොඳයි 34.99ක් වගේ දානවා නම් එතකොට මේක view කරන කෙනෙක්ට පේනවා 35ටත් වඩා අඩුයි 34.99 එකේක වැඩිය ඒගොල්ලෝ එතකොට කියා කරන්නේ නැහැ ඒගොල්ලන්ට ඒක අඩුයි වගේ පේන නිසා මේ වගේ යාලුවනේ එතකොට අපිට අපේ profit එක calculate කරන්න පුළුවන් අපේ profit එක තියෙනවා 4. එකයි නමයා මම මෙතන තෝර ප්‍රයිස් එක දානවා ඩොලර් 34.799ක් කියලා ක්වොන්ටිටි අපි ගාව අයිටම් කීයක් තියද හනවා දැනට මම මේක 1 කියලා අයිටම් 1යි කියලා දානවා ඊට පස්සේ මේකේ සෙට් ඇස් ලොට් ඕන නම් තියෙන අපි ලොට් එකක් විදිහට සෙට් කරන්නත් පුළුවන් ඒ ටික අපි सेट करने हैं देन इट पास मिथन आना पेमेंट ऑप्शन की ना अभी एक पेपैल टिक करना होनी
පස්සේ මෙතන අපි අපේ PayPal අපි අර කලින් හදාගත්ත ෆිලිපීන් PayPal address එක තියෙනවනේ ඒ PayPal address එක මෙතෙන්ට දෙන්න ඕනි. හරි යාළුවනේ දැන් මම මගේ PayPal account එකත් add කරලා ඉවරයි. ඊට පස්සේ මෙතන return option තියෙනවා. ඒක අපි international return accepted tick කරමු. එතන ඊට පස්සේ return shipping will be paid by buyer කියන එක අනිවාර්යෙන් දාන්න ඕනේ. එතකොට buyer ආපු item එක return කරනවා. item එකට pay කළා return කරන්න ඕනි. ඊට පස්සේ ආරුණේ අපිට තියෙනවා shipping details. ඒකේ අපි දාන්න ඕනි flat same cost to all buyers. ඊළඟට සර්විස් එක අහලා තියෙනවා. අපි සර්විස් එක දාන්න ඕනි. අනිවාර්යයෙන්ම economy shipping from China, Hong Kong, Taiwan to worldwide 11 to 35 business days, 11 to 35 business days කියන එක දාන්න ඕනි. shipping cost එක අපි 0 කියලා දානවා. ඊට පස්සේ යාළුවනේ මෙතන අහනවා handling time එක. handling time එක අපි දාමු 3 business days කියලා. ඊට පස්සේ අහනවා international shipping ගැන. අපි international shipping එකේදී අපි දාන්න ඕනි same cost to all buyers දාලා ship to අපි දානවා worldwide. ඒ වගේම අපි service එක අර වගේම දාන්න ඕනි. economy shipping from China, Hong Kong, Taiwan to worldwide කියන එක shipping cost එක අපි 0 කියලා තෝරන්න ඕනි. ඊට පස්සේ අපෙන් අහන පැකේජ් එකේ විස්තර. අපි පැකේජ් එකේ details හරියට මේ වගේ පැකේජ් එක details කොයි වගේද කියන්න බැරි නිසා අපි ඒක එහෙම blank තියමු. ඒක අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන අහනවා exclusion locations. ඒ කියන්නේ අපිට තේරුව හැකි අපි මේ item එක යවන්නේ නැති රටවල්. ඇත්තම යාළුවනේ මේ items අපි ගොඩක් වෙලාවට exclude කරන්න ඕනි මැද පෙරදිග වගේ රටවල් වලට. ඒ වගේම මේ මෙතන PO box කියලා තියෙනවා. PO box කියන එක අනිවාර්යෙන් ටික් කරන්න ඕනි. ඊට පස්සේ අප්‍රිකන් රටවල් වලින් අපි බලමු. මේවෙන් ඊජිප්තු වගේ රටවල්, ඉතියෝපියා, ගානා, නයිජීරියා, ඔය ඒ රටවල් ඒ වගේ රටවල් බ්ලොක් කරමු. ඊළඟ ඒ වගේම ඒෂියන් කන්ට්‍රීස් වලින් අනිවාර්යෙන් බංග්ලාදේශ්, ඇෆ්ගනිස්තාන්, ඉන්දියා, චයිනා, හොංකොං, පකිස්තාන්, ෆිලිපීන්, කටා, සෞදි අරාබියා, ශ්‍රී ලංකා, තායිවාන්, ලෙබනන්, මැලේසියා, මෝල්ඩිවස්, ඕමාන්, මේ රටවල් ටිකත් සවුත් ඇමරිකා කන්ට්‍රීස් වලින්. අපිට යාළුවනේ පේරු, චිලි, බ්‍රසිල්, ඒ වගේම යාළුවනේ අපිට යුරෝප් කන්ට්‍රීස් වලින් බලමු. යුරෝප් කන්ට්‍රීස් වලින් ලිතුවේනියා. මේ රටවල් අනිවාර්යෙන් අපි බ්ලොක් කරන්න ඕනි යාළුවනේ. මොකද සමහර රටවල් තියෙනවා අයිටම් එක ෂිප් කරද්දි ඒවට වෙනම චාර්ජ් එකක් ඇඩ් වෙන. තවත් හේතුවක් යාළුවනේ සමහර ඒෂියන් කන්ට්‍රීස් තියෙනවා අපිට පාර්සල් දැන් සෙල කොච්චර ට්‍රැකින් නම්බර් එකක් අපිට දුන්නත් දැන් අලි එක්ස්ප්‍රස් එකේ සෙල අපිට ට්‍රැකින් නම්බර් එකක් ලබා දුන්නත් දැන් ශ්‍රී ලංකා වගේ රටවල පාර්සල් එකක් ට්‍රැක් කරන්න බෑ. එතනින් පෙන්නන්නේ ලංකාවට පාර්සල් එක ආවා කියලා විතරයි. ලංකාවට ඇතුළත් පාර්සල් එකන මොකද වෙන්නේ කියන දේ අපිට ට්‍රැක් කරන්න බැරි නිසා ඔය ඒෂියන් කන්ට්‍රීස් ඒ වගේ සමහර රටවල් අපි අනිවාර්යෙන් ඒ බ්ලොක් කරන්නේ. ඊට පස්සේ මෙතන අපි item location එක change කරන්න ඕනි.
අනිවාරෙන් අයිටම් එක තියෙන්නේ ශිප් කරන්න චයින නිසා. අපි අයිටම් ලොකේෂන් එක මෙතන චයින දාන්න ඕනි. ඒ වගේම ඊට පස්සේ අපි මෙතන චයින වල සිටි එක මොකක් හරි අපි සිටි එකක් සිලෙක්ට් කරා. මම මෙතන ෂැන්හයි තෝරනවා. කන්ට්‍රි එක ෂැන්හයි තේරුවා. දැන් හරියාලුනේ අපිට ක්ලික් කරන්න පුළුවන් ලිස්ට් අයිටම් කියන බටන් එක. හරියාලුනේ දැන් මම ලිස්ට් අයිටම් ක්ලික් කළා. දැන් සබ්මිටින් ලිස්ටින් කියලා වැටෙනවා. හරි, දැන් අපේ අයිටම් එක ලිස්ට් වෙලා ඉවරයි. සක්සස් you have listed your item for sale කියලා වෙන්න. දැන් අපිට තව එකක් කරන්න, තව ලිස්ටින් එකක් දාන්න ඕන නම් complete another draft කියන එකට ගිය හැකි. දැනට මං I am done now කියලා යනවා. මොකද මේ අපි account එක හදපු ගමන් ඒක නිසා අපි එක දවසේ ලිස්ටින් දෙක තුනක් දාන්න යන්න හොඳ නැහැ. අපිට එක ලිස්ටින් එකක් දාලා දවස් කීපයක් ඉඳලා තමයි අපේ අනිත් ලිස්ටින් එක දාන්න ඕනි. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලා මේකෙන් ඉගෙන ගන්න ඇති. මේ වීඩියෝ එකෙන් කොහොමද අපි AliExpress එකේ තියෙන අයිටම් එකක් කොහොමද eBay එකේ ලිස්ටින් කරන්නේ, අපිට ප්‍රොෆිට් එකක් කැල්කියුලේට් කරගෙන අපිට ප්‍රොෆිට් එකක් තියෙන විදිහට කොහොමද අපි eBay එකේ ලිස්ටින් එකක් දාන්නේ කියලා. ඉතින් යාළුවනේ ඉදිරි වීඩියෝ වලදී මම බලාපොරොත්තු වෙනවා මල්ටිපල් අයිටම්ස්, ඒ කියන්නේ විවිධ කලර්ස් වලින් තියෙන අයිටම්ස්, එහෙම නැත්නම් අපි ඇඳුමක් ගත්තොත් සෙපරේට් සයිසස් වලින් තියෙන අයිටම්ස් කොහොමද eBay එකේ ලිස්ටින් කරන්නේ, ඒ වගේ දේවල් ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී කියා දෙන්නේ. ඒ වගේම ඩිරෙක්ට් ෂිපින් කරන්නේ කොහොමද, ඒ කියන්නේ ලංකාවේ තියෙන අයිටම් එකක් අපි ඩිරෙක්ට් ෂිපින් කරන ලිස්ටින් කරන්නේ කොහොමද, ඒ වගේම eBay එකෙන් AliExpress එකෙන් drop ship කළා තව අපේ ප්‍රොෆිට් එක වැඩි කරගන්නේ කොහොමද, ඒ වගේ කරුණු රාශියක් තව ඉදිරි වීඩියෝ වලදී ඔයාලට ගේන බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ channel එක හොඳයි කියලා හිතනවා නම්, වීඩියෝ එකෙන් දැක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම subscribe button එක click කරන්න. ඊට පස්සේ bell එකක සලකුණ තියෙනවා, ඒක click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට ඉක්මනින් notification එකක් එනවා. ඉතින් යාළුවනේ ඔයාලට ගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. ඔයාලට සුබ දවසක්. මේ වගේම ලස්සන වීඩියෝ එකකින් අපි ආයි එකතු වෙමු. ස්තුතියි.